හොඳයි, ඉතින් සුබ සුබ දවසක් කියලා වයිටෙක් වෙතින් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකට ඔයාලව පිළිගන්නවා. ඉතින් මේ අලුත් ඇප් එකේ ඔයාලට වින් කරන්නම කියලා දෙන ඇප් එකක්. ඒ වගේම හොඳ වීඩියෝ සෙට් එකක් මං ඔයාලට කියනවා. ඔයාලට පේනවා ඇති මගේ ඉන්ටර්ෆේස් එකේ රුපියල් 34506ක් තියෙනවා. ඉතින් මේ ඇප් එකේ ඔයාලට වින් කරන විදිය මං සරලව කියලා දෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මං මේ උඩින් දාන කාඩ් එකෙන් ගිහිල්ලා මගේ ක්‍රමයට ඇකවුන්ට් එකක් හදාගන්න එක. ඒ වගේම ඔයා වයිටෙක් චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා මෙගා ගේම්ස් කියලා ඔප්ෂන් එක. මේක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ගේම් සෙට් එකක් ඕපන් වෙයි. මෙතන ඔයාලට කැමති ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන්. මෙතන ඕල් කියන එක දාගන්න. ඊට පස්සේ මම මේ පහළට යලා ස්ක්‍රෝල් කරනවා. අපි බලමු අපි තිම්බල් වගේ ගේම් එකක් ගහන්න. මොකද මේ දවස් ටිකේ තිම්බල් එකෙන් සුපිරියටම වින් දෙනවා. ඒ නිසා තමයි තිම්බල් එක තෝරගන්නේ. ඉතින් මේ තියෙන තිම්බල් ගේම් එක. මේ තිම්බල් ගේම් එකේ ඔයාලට මෙතන කප් තුනක් තියෙනවා. කප් තුනෙන් මෙන්න මේ වන් බෝල් කියන එකට දාන් හිටියොත් ඔයාලට මේ කප් තුනේ එක බෝලයයි තියෙන්නේ. එතකොට තුනට එකයි චාන්ස් එක. හැබැයි මේ ටූ බෝල් කියන එකට දාන් හිටියොත් ඔයාලට කප් තුනෙන් චාන්ස් දෙකක් තියෙනවා. ඉතින් මම ඉස්සරහට ප්ලේ කරලා බලනවා. මේ ගාන ක්ලික් කරලා රුපියල් 1000ක් කරනවා. මගේ ගාන 1000ක් කරලා මම ප්ලේ කරන්න හදන්නේ. මං පළ ටික මේ විදිහට ප්ලේ කරනවා. මේ කප් තුනෙන් එකක් තමයි තෝරන්න. මං තෝරන පළවෙනි දකුණු පැත්තේ කෙළවර එක ඔන්න පළවෙනි 1000 මගේ ලොස්ට් එකක් ගියා. මෙන්න මං දෙවෙනි පාර ප්ලේ කරනවා. 33500ක් තමයි මගේ ඇකවුන්ට් එකේ තියෙන්නේ. මං මැද්ද එක තෝරනවා. ඔන්න පළවෙනි 450 වින්. මං තෝරනවා වම් පැත්තේ කෙළවර එක. ඔන්න අර මං වින්. මං තෝරනවා දැන් දකුණු පැත්තේ. ඔන්න ඒකත් වින්. මේක ළඟ තුනක් වින්. තව පාරක් ප්ලේ කරනවා. ඔන්න ඒකත් මං වින්. මේක රටාවකට යන්න තියෙන්නේ. ඔයාලට ඒක තමයි මං මේකේ දෙන එකම ටිප් එක. එක පැත්තකට යන්න මං තෝරනවා වම් පැත්තේ කෙළවර එක. ඔන්න ඒකත් වින්. දැන් මං තුනක් වින් කරලා තියෙනවා මේ වෙනකොට. තව දෙකක් වගේ වින් කරගත්තා නම් අද 2000 කවර්. ඉතින් රුපියල් 2000ක් විතර හොයාගන්න මේකේ කිසිම අමාරුවක් නෑ. මේක රටාවකට යන්න එකක් ලොස් වුණොත් ඊළඟ රටාව ආයෙ පටන් ගන්න මුලින් ඉඳන්. මං තෝරන දැන් දකුණු පැත්තේ කෙළවර එක. ඔන්න ආයෙ වින්. දැක්කනේ. ඒක රටාවකට යන්නේ. රුපියල් 455ක් ගහගත්තා නම් දවසකට හරි දැන් හතරක් හරි කම්ප්ලීට්. දැන් මං තෝරනවා මැද්ද එක. ඔන්න ඒකත් වින්. ඉතින් දැක්කනේ. රුපියල් 2000ක් 2200ක් හොයාගන්න මහ ගේමක් නෑ. රුපියල් 2200 නිකම්ම හම්බ වෙනවා මේ ගේම් එකේ රටාවකට. ඔයා වමෙන් පටන් ගන්නවා නම් පළවෙනි ලොස් වුණොත් ඊළඟ මැද්ද තෝරන්න. ඉතින් ඒ වගේ තෝරලා වම දකුණ මැද්ද, වම දකුණ මැද්ද ඔන්න ඔය ටිප් එකට ගියොත් ඔයාට තිම්බල් එකෙන් ගේමක් ගහන්න පුළුවන්. ඉතින් ඒ ටිප් එක ඔයාලට කියලා දෙනවා. ඒ වගේම තිම්බල් එකෙන් නම් ලොකුවට ටයිම් එක දාලත් නෑ. හැබැයි රෑට ප්ලේ කරන්න පුළුවන් නම් හොඳයි. කට්ටිය අඩු වෙලාවට ප්ලේ කරන්න. ෆ්ලෑෂ් වගේ ගහනවා නම් මේකේ නම් ඉතින් ලොකු ගැටලුවක් නෑ. ඔයාලට මැච් එකක් ගහගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගහපුවම ආය ආය මේක ගහන්න පටන් ගන්නවා. රුපියල් 2000ක් විතර තියෙනවා දැන් ඇකවුන්ට් එකේ. 33 400 දුකක් තිබ්බේ. මං ඔයාලට කැල්ක් කරලා දාන්නම් සයිඩ් එකෙන්. ඉතින් ඒ වගේ ඔයාලට වින් කරන්න පුළුවන්. ඉතින් එහෙම වෙලාවට නටන්න එපා දිගට හරහට ගහලා. ඒතකොට ලොස්ට් වෙනවා. ඉතින් මේ විදියට දිගටම ඔයාලට මැච් එකක් ගහගෙන යන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.